මං අන්දරයට ගැහුවා. ඔව් බං සංඛ්‍යාත් නැති වුණා. එළියයි ආයි පාරක්. මං අන්දරයට ගැහුවා. ඔව් ඌ වැටුණා අතන. වැටෙනකොට බොරා උඩින් යනකොට බොරාටත් ගැහුවා ඩවුන් දාගෙන මං එහෙම ආයි. ෂේ. ඒ ඒක නම් මූගේ මාර වෙලාවක් තියෙන්නේ ඈ. අපේ මහා පුදුම උගේ එන ලක් එකක් තියෙන්නේ බං. ඒ තිරාවට ඈ. අපෙන් කන්නම නෑ උගේ. බඩු බඩු මෙයා අරු විතරයි ගෙලියේ යන්තම්. එන්න බලන්න මේ අර කන්ද උඩ ඉන්න එකාට මේ කන්ද උඩ ඉන්න එකාට ස්කෝප් කරනවා. නවා ගේමින්. ඔව් ඔව්. ඌව දැකලා උඩින් යන්නේ. ඌව දැකලා උඩින් යන්නේ මූ හොඳ. ඔව්. අන්න බලන්න. ආ නෑ ඔය. ආ දැක්ක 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 දැක්ක. ආ වටේ දාන්න යන්නේ. KD එක 7යි උගේ. හ්ම්. ෂේ බලනවා. බලපන්කො මූ තනියෙන් කිසිම ගානක් නැතුව යන හැටි. ඔව් ඔව් ඉතින් අපවුණා. පෙන්නන්නේ නෑ බං දැන්. ෂි. මංවත් ඔච්චර යන්නේ නෑ බං. ආ ආ මං ඌට ගහන්න යන්නේ හොඳේ. හරියට. පෙන්නන පෙන්නන අර ඉන්නේ. ආ හා ඌට ගහන්න යන්නේ මූ හොඳේ. මුලින්ම ආවේ ඌට ගහන්න මූ හොඳේ. ඔන්න බලන්න ඌට ගහන්න යන්නේ හොඳේ. වටෙන් කැරකිලා. ඔව් ඔව්. උගේ අම්මට කැරි පොන්නේ. මූට ඇහෙනවද දන්නේ නෑ. ඕල් දාලා. ඇහෙනවනම් මූ යන්නේ නෑ ඔහොම. දැන් කියන්න එපා දැන් දන්නවා අපි.